ආයිබෝවන් කියලා ආදරෙන් පිළිගන්නවා කෝකෝකොන් අම්මාගේ ආදරණීය රසමැදුරට. ඔන්න මං අද ඔයාලට අරගෙන ආවා ගොඩාක් දෙනෙක් දන්නේ නැති ඉදුණු කෙසෙල් වලින් රසවත් කරි එකක් හදාගන්නේ කොහොමද කියන රෙසිපි එක. මේ කරි එක මේ වෙලාවේ ලෝකයට මැති වෙලා තියෙන මේ වසංගත තත්වයට එක්ක එළවලුවක් හොයා ගැනීමේ අපහසුතාවය, ආහාර රැස් කර තබා ගැනීමේ අපහසුතාවයත් එක්ක ගෙදර තියෙන කෙසෙල් ලැබරියකින් ගෙඩි 3-4ක් කඩලා උයා ගන්න පුළුවන් ගොඩාක් පහසු කරි එකක්. අපි චූට්ටක් බලමු අපි මේ සූදානම් කරගන්න කෙසෙල් වලින් අපේ ශරීරයට මොනවද ලැබෙන්නේ, මොන වගේ ලෙඩ රෝගවලටද මේ කෙසෙල් ගුණ වෙන්නේ කියලා. මේ කෙසෙල් වර්ග වලින් සුවඳල්, රත් කෙසෙල්, පුවාලු, නේත්‍රපළම්, ඇඹුල් කෙසෙල්, කෝලි කුට්ටු, ආනමාලු, සීනි කෙසෙල් කියන මේ වගේ බොහෝමයක් කෙසෙල් වර්ග අපිට අපේ ලංකාවේ දැක ගන්න පුළුවන් වෙනවා. අපි බලමු මෙන්න මේ කෙසෙල් වල පොදුවේ අඩංගු වෙන පෝෂක සංඝටක මොනවද කියලා. ශක්තිය, විටමින් A, B6, විටමින් C, කැල්සියම්, ප්‍රෝටීන්, මේදය, තන්තු, පොස්පරස්, පොටෑසියම් කියන මේ වගේ බොහෝමයක් පෝෂ්‍ය පදාර්ථ මේ කෙසෙල් ගෙඩිවල අඩංගු වෙනවා. මේ කෙසෙල් වල විටමින් C ඒ වගේම ප්‍රතිඔක්ෂිකාරක ගුණයත් බොහෝමයක් ඉහළ මට්ටමක පවතින නිසා පිළිකා තත්ත්ව, පිළිකා ශෛල විනාශ කිරීමේ හැකියාවක් මේ කෙසෙල් ගෙඩි වලට තියෙනවා කියලා තමයි පිළි අරගෙන තියෙන්නේ. ඒ වගේම රුධිරගත සීනි මට්ටම ස්වභාවිකව සමනය කිරීමට, පාලනය කිරීමට හැකියාවක් මේ කෙසෙල් ගෙඩි වල තියෙනවා. ඒ වගේම මතක ශක්තිය වැඩි කර ගැනීමේ හැකියාවක්ත් මේ කෙසෙල් වලට තියෙනවා කියලා ආයුර්වේද වෛද්‍ය විද්‍යාවට අනුව පිළි අරගෙන තියෙනවා. ඒ වගේම තමයි ඔන්න වයසට යාම පාලනය කරගෙන තරුණ පෙනුම රැකගන්න මේ කෙසෙල් ගෙඩි ගොඩාක් උදව් වෙනවා කියලා ඔන්න කියනවා. ඉතින් එහෙනම් කෙසෙල් ටිකක් වැඩිපුර කමු අපි. මෙන්න මේ වගේ පෝෂණ සංඝටක ගොඩකුත් එක්ක අපිට ගොඩාක් පහසුවෙන් හොයාගන්න පුළුවන් මේ ඉදුණු කෙසෙල් වලින් මේ කරි එක කොහොමද හදාගන්නේ කියලා අපි දැන් බලමු. ඉස්සෙල්ලාම බලමු අපිට මේකට මොනවද අවශ්‍ය කරන්න කියලා. මම මෙතන සූදානම් කරගෙන තියෙනවා හොඳින් නිදුණු කෙසෙල් ගෙඩි 4ක්, බීලුණු ගෙඩියක්, අවමිරිස් කරල් 2ක්, රාම්පෙක් කරපිංචා, බෙදපු නැති අමු 3-5 කුඩු තේ හැන්දක්, කහ කුඩු තේ හැඳි භාගයක්, අබ සූදුරු ස්වල්පයේ බැගින් අරන් තියෙනවා. ඒ වගේම කුරුඳු පොතු කෑල්ලක්, උක්කු පොල් කිරි මිලිලීටර් 250ක් අරගෙන තියෙනවා. වතුර ස්වල්පයක් එකතු කරගෙන තියෙනවා. පොල් කිරි ගොඩාක් උක්කු නිසා අවශ්‍ය වුණොත් ප්‍රයෝජනයට ගන්න. ඒ වගේම අපිට අවශ්‍ය වෙනවා අවශ්‍ය ප්‍රමාණයට ලුණු, ගම්මිරිස්, තෙල් මේස ඇඳි 2ක් ටෙම්පරාදුව සඳහා. මුලින්ම පොත්ත ඉවත් කරගත්ත කෙසෙල් ගෙඩි කෑලි වලට කපා ගන්න. කෑලි කපනකොට ඔයාලට කැමති විදිහකට කෑලි කපා ගන්න පුළුවන්. නමුත් මතක තියාගන්න ගොඩාක් ඉදිලා තියෙන කෙසෙල් ගෙඩි නිසා හරිම ඉක්මනින් දිය වෙන්න බලනවා. ඒ නිසා ගොඩාක් පුංචි කෑලි කපා ගන්න නැතුව අවශ්‍ය විදිහට අවශ්‍ය ප්‍රමාණයට කෑලි කපා ගන්න. ඕන්න අපි අවශ්‍ය කරන ද්‍රව්‍ය ටික ඔක්කොම සෝදානම් කරගෙනයි තියෙන්නේ. දැන් යමු අපි මේක හදාගන්න. ඔයාලට මැටි වළඳක් තියෙනවා නම් වඩාත් හොඳයි. මැටි වළඳක් නැත්නම් ඔයාලා සෝදානම් කරගත්ත වළඳකට තෙල් මේස හැඳි 2ක් එකතු කරගන්න. තෙල් ටික හොඳින් රත් වුණාට පස්සේ සෝදානම් කරගත්ත අබ, සූදුරු, කුරුඳු පුතු කෑල්ල මේකට එකතු කරගන්න. ඒ ටික පුංචි වෙලාවක් බැදීගෙන එනකොට කපල සෝදානම් කරගත්ත බීලුණු ගෙඩියත් මේකට එකතු කරගන්න. බීලුණු ටිකත් පුංචි වෙලාවක් බැදීගෙන එනකොට අපිට පුළුවන් මේකට කපලා තියෙන අවමිරිස් කරල් 2ක්, ඒ වගේම රාම්පේ කරපිංචා ටිකක් එකතු කරගන්න. දැන් මේ සියල්ලම හොඳින් කවලම් කරන ගමන් පුංචි වෙලාවක් බැදෙන්න දෙන්න. ඒ ටික රන්වන් පාට වෙන්න බැදුනට පස්සේ
අපිට පුළුවන් සූදානම් කරගත්ත කහ කුඩු ටිකත් ඒ වගේම 3-5 කුඩු ටිකත් මේකටම එකතු කරගන්න. දැන් හොඳින් කවලම් කරන ගමන් අඩු ගින්දරේ පුංචි වෙලාවක් බැද ගන්න. මේ විදිහට 3-5 ටිකත් සමග ලුණු ටික හොඳින් බැදුනට පස්සේ අපිට පුළුවන් අපි සූදානම් කරගත්ත පොල් කිරි ටික මේකට එකතු කරගන්න. මේ විදිහට එකතු කරගත්ත පොල් කිරි ටික හොඳින් කවලම් කරගන්න. ඔයාලා මතක තියාගන්න මේ කරියකට කිරි ගතිය හොදි ගතිය ටිකක් වැඩිපුර අවශ්‍යයි. ඒ නිසා පොල් කිරි ටිකක් වැඩිපුර එකතු කරගන්න ඔයාලා ගන්න කෙසෙල් ප්‍රමාණය අනුව. දැන් අපි මේකට අවශ්‍ය කරන ලුණු ටික එකතු කරගමු. ඒ වගේම මේ කෙසෙල් එක චූට්ටක් විතර පැණි රහ නිසා ගම්මිරිස් ටිකක් එකතු කරගත්තාම තවත් අමුතුම රසයක් මේ කරියකට එකතු වෙනවා. මෙන්න මේ විදිහට හොද්ද හොඳට උතුරනකොට ඔයාලට පුළුවන් මේකට කපල සෝදානම් කරගත්ත කෙසෙල් කෑලි ටික එකතු කරගන්න. හොඳට මතක තියාගන්න පොල් කිරි ටික හොඳට උතුරවලා ඊට පස්සේ තමයි කෙසෙල් කෑලි ටික මේකට එකතු කරගන්නේ. මොකද කෙසෙල් කෑලි ගොඩක් වෙලා තැම්බෙන්න අවශ්‍ය නැහැ. ඒ නිසා ඉක්මනින්ම ලිප ඔෆ් කරන්න පුළුවන්. හොද්ද හොඳට උතුරවලා ඊට පස්සේ කෙසෙල් කෑලි ටික මේකට එකතු කරගන්න. කෙසෙල් කෑලි ටික එකතු කරාට පස්සේ තවත් එක විනාඩියක්වත් ලිප ඔන් එකේ තියන්න අවශ්‍ය නැහැ. ටක් ගාලා කිරි ටික උතුරවගෙන ලිප ඔෆ් කරගන්න. ඕන්න අපි මේ රසම රස කෙසෙල් කරි එක හදාගෙන ඉවරයි. මගේ යාළුවන්ටත් පුළුවන් දැන් ඔයාලගේ ආදරණීයයන්ට අලුත් විදිහකට ඉදුණු කෙසෙල් වලින් කෙසෙල් කරි එකක් හදලා පිළිගන්වන්න. ඉතින් ඔයාලා මගේ මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාලා ඔයාලගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඒ වගේම තමයි කෝකෝ කොන් අම්මාව තවමත් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්මම සබ්ස්ක්‍රයිබ් කරලා අලුතෙන් එකතු වෙන අලුත් වීඩියෝස් වල නොටිෆිකේෂන් ඉක්මනින්ම ගෙන්න ගන්න ළඟම තියෙන බෙල් එක ක්ලික් කරන්න. අපි තවත් අලුත් රසබර වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්. ආයුබෝවන්.